වෙල්කම් කියලා පිළිගන්නවා කාලයකට පස්සේ ඔන්න ඒලියන් ඉඳුරංග YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔන්න Telegram ආයතනය ගැන Telegram application එක ගැන review එකක් තමයි අරන් ආවේ. ඉතින් Telegram application එක release කරපු දවස්වල තොරතුරු කිහිපයකුත් දැනගෙන කවුද මේක හැදුවේ release කරේ වගේ දේවල් ටිකකුත් දැනගෙන අපි යමු වීඩියෝ එකට. එහෙනම් තාමත් එළියෙන් ඉඳුරංග YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. Telegram 2013 දී නිකොලායි සහ පාවෙල් දුරෝ සහෝදරයන් විසින් ආරම්භ කර දියත් කරා. මීට පෙර එම යුවල රුසියානු සමාජ ජාලය වන VK ආරම්භ කළ අතර ඔවුන් 2014 දී වෙන්නුවේ ඒ ජනාධිපති පුටින්ගේ සහචරයන් විසින් අත්පත් කරගත් බවට පවසමි. පාවෙල් දුරෝ VKහි ඉතිරි කොටස් විකුණා දමා රුසියාවෙන් පිටව ගියේ රජයේ බලපෑම් වලට එරෙහි වීමෙන් පසුව. නිකොලායි ඩුරෝව් විසින් ටෙලිග්‍රෑම් මෙසෙන්ජර් සඳහා පදනම වන MTP ප්‍රෝටෝකෝලය නිර්මාණය කරන ලද අතර පාවෙල් ඩුරෝව් ඔහුගේ ඩිජිටල් ෆෝර්ට්‍රස් සහ මූල්‍ය ආධාර සහ යටිතල පහසුකම් සපයන ලදී. ටෙලිග්‍රෑම් මෙසෙන්ජර් ප්‍රකාශ කරන්නේ එහි අවසාන ඉලක්කයේ ලාභය ගෙන ඒම නොවන බවයි. නමුත් ඒ ලාභ නොලබන සංවිධානයක් ලෙස ඕගනයිස් කරන අපි ටෙලිග්‍රෑම් පිළිබඳව පුංචි තොරතුරු කිහිපයක් දැනගෙන සුපුරුදු පරිදි අපි ටෙලිග්‍රෑම් ඇප්ලිකේෂන් එක ඇතුළට ආවා. ඉතින් ටෙලිග්‍රෑම් ඇප්ලිකේෂන් එක ඇතුළට ආවම මගේ වගේ තියෙන ඉන්ටර්ෆේස් එකටම නෙමෙයි ඔයගලන්ට පේන්නේ. ඉස්සෙල්ලාම පේන්නේ groups chats මොකවත් නැති නිල් පාට ඉන්ටර්ෆේස් එක. ඉතින් මම දැන් තීම් එකක් දාලා තියෙන්නේ. ඒ වුණ තමයි මතක් කරන්න ඕනේ මම ටෙලිග්‍රෑම් එකේ බොට්ස්ලා පිළිබඳව සහ කරන්න පුළුවන් දේවල් පිළිබඳව වෙනම වීඩියෝස් දාලා තියෙනවා. ඒ වීඩියෝ වල cards links මේ වීඩියෝ එක උඩින් වැටෙනවා. සැරින්ජරයට ඔයගලන්ට පුළුවන් නම් channel එක ඇතුළට ගිහලා ඒ වීඩියෝස් බලන්න. ඉතින් Telegram වල chat interface එකට ගියොත් ඉස්සෙල්ලාම group වල chat interface එකට ගියොත් මේ වගේ තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වුණ තමයි Telegram වල අපිට chat කරන්න, sticker දාන්න වගේ පහසුකමුත් normal පහසුකමුත් බලා ගන්න පුළුවන් වගේම WhatsApp වලට මේ ළඟදී ඇඩ් වුණ Telegram වලටත් මේ මෑතකදී ඇඩ් වුණ මෙන්න මේ message වලට emoji වලින් react කිරීමේ පහසුකමත් අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙන. ඉතින් ඒ වගේ simple දේවල් ටිකක් බලා ගන්න පුළුවන්. එමුණ තමයි group එකක ඇතුළකට ගියා මේ විදිහට members, media, files, links, music, voice, gifs වගේ වෙනම කැටගරීස් බලා ගන්න පුළුවන්. පරිශීලකයාට පහසු වෙන්න පරිදි තමයි මේ විදිහට කැටගරීස් වෙන් කරලා තියෙන්නේ. ඉතින් අපි normal chat inbox chat interface එකට ගිහිල්ලා බලමු. ඉතින් මේ තියෙන්නේ Telegram වල inbox chat interface එකක්. ඉතින් මේකත් normally බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට කැමති විදිහට මේ Telegram වල theme එකක් add කරගන්න පුළුවන්, theme එකක් හදා ගන්න පුළුවන්. මේ විදිහට WhatsApp වල වගේම background එකට අදාළ photo එකක් දාන්න පුළුවන්. අපිට sticker packs අපිට add කරගන්න පුළුවන්. අපිට sticker use කරන්න පුළුවන් සාමාන්‍ය පරිදිම. ඉතින් සාමාන්‍ය interface එකක් තමයි Telegram වල බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට තමයි Telegram වල interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට Telegram වල setting ගැන තමයි කතා කරන්න තියෙන්නේ. එහෙනම් අපි මෙන්න මේ 3 dot එක click කරගමු. 3 dot එක ගන්න මේ ඉරි කැලේ තුනක් තියෙන්නේ. ඉතින් ඒ විදිහට ඉරි කැලේ තුන click කරගත්තට පස්සේ අපේ account එක පෙන්වන්න ගන්නවා. ඒ වගේම තමයි අපේ account name එක සහ phone number එක පෙන්වන්න ගන්නවා. ඒ වගේම තමයි add account කියන option එකත්, new group option එකත්, contacts, calls, people, nearby, save it message, setting, invite friends, Telegram features වගේ දේවල් ටිකක් පේනවා. setting ඇතුළට ගියාම phone number එක, username එක, එතකොට අපිට කැමති bio එකක් දාන්න, DP එකක් වෙනස් කරන්න. එතකොට අපේ username එක වෙනස් කරන්න පුළුවන්. දාන් ඉන්න නම. ඒක මෙන්න මේ three dot එක click කරාම පුළුවන්. log out වෙන්නත් පුළුවන්. ඊට පස්සේ මේ විදිහට settings, basic settings ටික බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් Telegram application එක ඇතුලේ මේ වගේ තමයි basic දේවල් ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් මේක ඇතුලේ botsලා කියන පහසුකම ඉන්නවා. ඉතින් Telegram වල මෙන්න මේක තමයි විශේෂම පහසුකම මම දාගෙන
WhatsApp වල බොට්ස්ලා දාගන්න පුළුවන්. නමුත් ලොකු දෙයක් කරන්න බෑ. නමුත් Telegram වල බොට්ලාගෙන් ගොඩක් ලොකු දේවල් කරන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් වටින පහසුකමක්. ඉතින් අන්නේ හේතුව නිසාම තමයි Telegram වලට මම කැමති. ඒ වගේම තමයි WhatsApp වල නම්බර් බෑන් වෙනවා, account බෑන් වෙනවා වගේ වෙලා තියෙනවා. account ආයෙ ගන්න බෑ. නමුත් Telegram වලදී ඒ වගේ දේවල් වෙනවා ගොඩක් අඩුයි. Telegram වල ඕනි ජංජාලයක් කරන්න පුළුවන්. ස්පෑම් අදින්නෙත් නෑ ලේසි. කෙනෙක් අපිව රිපෝට් කරොත් ඇරෙන්න. ඉතින් ඔය වගේ ආතල් ඇප්ලිකේෂන් එකක් Telegram කියන්නේ. මම WhatsApp වලට වඩා Telegram වලට පවුඩ් කරගමු කැමති. මන් දන්නවා ඔයගොල්ලෝගේ කැමැත්ත. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. I'm my own worst enemy. Only if I let it be. I can control anything if I can just think carefully. I control my destiny. Deep up in my mind